සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම. ඔන්න අදත් ඔයාලට ගොඩක් වටිනා වීඩියෝ එකක් තමයි මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. සුපිරිම වීඩියෝ කන්වර්ටර් එකක් ගැන තමයි අද කතා කරන්නේ. මේකෙදි ඔයාලට ගොඩක් ලොකු වීඩියෝ ෆයිල් කුඩා කරගන්න පුළුවන්. වීඩියෝ එකේ ක්වොලිටි එක කිසිම හානියක් නොවි. උදාහරණයක් විදිහට ගත්තොත් 1GB වීඩියෝ ෆයිල් එකක් ඔයාලා මේ කන්වර්ටරෙන් කන්වර්ට් කරගත්තොත් MB 100කට අඩු කරගන්න පුළුවන්. 1GB වීඩියෝ එකේ තිබුණු ක්වොලිටියට කිසිම හානියක් වෙන්නේ නැතුව වගකීමෙන් කියන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා කියනවා. ඔයාලා මේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. ඉතින් වැඩි කතා නොතුව යමු වීඩියෝ එකට. ඔයාලා මේ software එක download කරගන්න Google එකේ search bar එකේ ඔයාලා search කරන්න HandBrake කියලා. මම මේක වේලාසල search කරපු නිසා මම මේ මෙතන වැටලා තියෙනවා highlight වෙලා. මම ඒක click කරන්නම්. ඊට පස්සේ මේ මුලින්ම තියෙන්නේ මේක open source software එකක් සම්පූර්ණයෙන්ම free. මෙන්න මේක click කරන්න. ඊට පස්සේ මේ software එක ඔයාලට මෙතනින් download කරගන්න පුළුවන්. මේ මෙතන preview එකකුත් පෙන්නනවා මෙතන මේ software එකේ. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ මේ මෙන්න මේ රතු පාට බටන් එක click කරලා මේක පහසුවෙන්ම download කරගන්න. අපි ඒක download කරලා ඉවරනාට පස්සේ අපි බලමු මේක install කරගෙන. හරි මම මේ setup file එක download කරගත්තා. මේ තියෙන setup file එක මම මේ desktop එකට දාගත්තා. අපි මේක install කරමු. මේක install කරන්න ඔයගොල්ලෝ දන්නවා මේක double click කරලා install කරගන්නත් පුළුවන්. නැත්නම් mouse එකේ right click කරලා මේ run as administrator එකෙන් ඒක click කරපුවාමත් download කරගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට මේක install කරගන්න. මම මේක double click කරන්නම්. ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් ආනවා. ඒක yes දෙන්න. ඊට පස්සේ පළවෙනියට බහන්නේ මෙතන welcome to HandBrake මේ version එක මෙතන පෙන්නනවා setup එක. අපි මෙතන මේ next button එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ license agreement එකත් අවශ්‍ය නම් ඔයාලට කියවලා බලන්න පුළුවන්. කියවලා බලලා මෙතනිනුත් next දෙන්න. ඊට පස්සේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි install කරන ඕනම software එකක් install වෙන්නේ C drive එකේ program file එකට. ඒක browse කරලා ඕනනම් වෙනස් කරගන්නත් පුළුවන්. මේක වෙනස් කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් මේක මේ විදිහටම තියාගෙන මේ install කියන button එක click කරන්න. ඊට පස්සේ මේක ලොකු software එකක් නෙවෙයි. ඒක නිසා මේක ඉක්මනටම install වුණා. ඊට පස්සේ අපිට මෙතන finish දෙන්න පුළුවන්. මෙතන create කරන්නද කියලා අහනවා. මෙතන මේ desktop එකට shortcut එකක් create කරන්නද කියලා අහනවා. මම ඒ ටික් එක ඒ විදිහටම තියාගෙන මෙතන finish දෙනවා. හරි ඔයාලා දැක්ක මෙතන මම මේක මෙතනින් තියාගන්න setup file එක. ඔයාලා දැක්ක මෙතන install වෙලා දැන් shortcut එකක් create වුණා. ඒ කියන්නේ shortcut එකක් add වෙලා තියෙනවා මේ desktop එකට. අපිට තියෙන්නේ මේක open කරගෙන ඊළඟට කොහොමද අපි වීඩියෝ එකක් කොහොමද convert කරගන්න කියලා ඊළඟට බලමු. අපි software එක open කරගමු. මේක open කරගත්තාම අපිට හම්බෙන පළවෙනියටම මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඔයාලට මෙතනින් මේ පළවෙනියටම තියෙනවා sock selection කියලා. එතනදී ඒක යටතේ මෙන්න මේ වගේ option දෙකක් දීලා තියෙනවා. මෙන්න පළවෙනි option එකකින් තියෙන්නේ වීඩියෝ කිහිපයක් folder එකක් පිටින්ම add කරන option එක. මෙන්න මේක මම click කරලා පෙන්නන්නම් ඔයාලට.
මෙන්න මේ ෆෝල්ඩර් එකේ මගේ මේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුලේ MP4 ෆයිල් කීපයක් තියෙනවා. ඒක ඒ ෆයිල් ඔක්කොම එකවර ඔයාලට කන්වර්ට් කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ ඔප්ෂන් එක තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න ඔයාලට අදාළ කරන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මේ සිලෙක්ට් ෆෝල්ඩර් කියන එක ක්ලික් කරපුවාම ඒක ඇඩ් වෙනවා. ඊළඟට යට තියෙන එකෙන් ඔයාලට තනි ෆයිල් එකක්, ඒ කියන්නේ MP4 එක මෙන්න මේ වගේ මෙන්න මෙතනින් ඔයාලා හිතන්න මෙන්න මේක කියලා මෙන්න මෙහෙම ඒක සිලෙක්ට් කරලා මෙතනින් ඕපන් දුන්නාම ඒ තනි ෆයිල් එකක් විදිහටත් ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට සරලවම තවත් ලේසි ක්‍රමයක් තියෙනවා. මේ ක්‍රම දෙකම නැතුව මෙතෙන්ට ඇදලා දාන්නත් පුළුවන්. MP4 ෆයිල් කිහිපයක්ම තියෙන ෆෝල්ඩරයක් මෙතෙන්ට ඇදලා දාන්නත් පුළුවන්. මෙන්න මේ කොටුවට තනි ෆයිල් එකක් විදිහට ඇදලා දාන්නත් පුළුවන්. මම සාම්පල් ෆෝල්ඩර් එකක් ඕපන් කරගෙන මේක පෙන්වන්නම්. මෙන්න මේ MP4 ෆයිල් එක මම මෙහෙම සිලෙක්ට් කරලා ඇදගෙන ඇවිල්ලා මෙන්න මේකට අතහැරිනවා. ඊට පස්සේ ඔයාලා දැක්කා මේක ඕපන් වුණා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මෙතන මුලින්ම තියෙනවා මෙතන මේ ඩිස්ප්ලේ සයිස් එක 1920යි 1080යි කියලා. ඊට පස්සේ තියෙනවා මෙතන ටයිටල් එක. ඊට පස්සේ ප්‍රීසෙට් එක. මෙතනින් ඔයාලට කැමති නම් මේ කැමති ප්‍රීසෙට් එකක් දාගන්න පුළුවන්. 1080යි 720 ඒ වගේ ගොඩක් ප්‍රීසෙට් තියෙනවා මේගොල්ලෝ විසින් දීලා. ඒ කැමති එකක් දාගන්නත් පුළුවන්. මම මෙතනින් පහලට එනවා. පහලට ආපුවාම මෙන්න මෙතන පළවෙනිම තියෙන සමරි කියලා. සමරි කියන ඔප්ෂන් එක යටතේ විශේෂයෙන් මෙතන බලන්න MP4 කියලා තියෙනවා. ඔයාලට මේක කන්වර්ට් කරගන්න කැමති ෆෝමැට් එකක් තියෙන්න පුළුවන්. MP4 ඕන නම් MKV ෆෝමැට් එකෙන් ඕන නම් වෙබ් එකේ කැමති ෆෝමැට් එකක් ඔයාලා සිලෙක්ට් කරන්නත් පුළුවන් මෙතන. ඊට පස්සේ මෙතන මේ ටික් එක කැමති නම් දාන්නත් පුළුවන්. මේක දාන්නත් පුළුවන් කැමති නම් නොදාන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන යට තියෙන්නේ මේකේ විස්තර ටික. ඔයාලා මේක බලන්න. ඊළඟට අපි ඩයිමන්ෂන් ටැබ් එක ඒක ඕපන් කරගත්තාම එතන අපිට මොකුත් වෙනස් කරන්න නැහැ. ඔයාලා හොඳට බලන්න එක දෙයක් ගැන. මෙතන ඔයාලගේ මේ වීඩියෝ එක කන්වර්ට් කරන්න ගත්ත වීඩියෝ එකේ සයිස් එක මෙතන පෙන්නලා තියෙනවා 1920යි 1080. අන්න ඒක මෙතන තියෙනවද කියලා. එතන නැත්තම් මෙතනින් ඔයාලා මේ ටික් එක අයින් කරලා හදා ගන්න පුළුවන්. මේක හරියටම ඇවිල්ලා තිනවා මගේ 1920යි 1080 ඇවිල්ලා තිනවා. ඊට පස්සේ ෆිල්ටර් කියන එක එතනමුත් මොකුත්ම කරන්න නැහැ. ඔයාලට සෙටින්ග්ස් මොකුත් වෙනස් කරන්න එපා මෙතන. ඊට පස්සේ වැදගත්ම ඔප්ෂන් එක තමයි වීඩියෝ ඔප්ෂන් එක. ඊට පස්සේ මේ වීඩියෝ කියන එක යටතේ මෙතන ඔයාලට දීලා තියෙනවා H264 කියලා. ඔයාලට මෙතන කැමති එකක් තෝරලා කැමති 265 හරි ඒක දාගන්න පුළුවන් ඔයාලා කැමැත්ත අනුව. මම මේක මේ විදිහටම තියන්නම් 264. ඊට පස්සේ ෆ්‍රේම් රේට් එක මේකත් ටිකක් වැදගත්. ඔයාලට මේ මෙතන ඩිෆෝල්ට් වැටලා තියෙන්නේ 30 කියලා. ඔයාලට මේ ගැන ලොකු අවබෝධයක් නැත්නම් මෙන්න මේ same as socks කියන එක දාන්න. ඊට පස්සේ මෙතන මොකුත් වෙනස් කරන්න නැහැ. ඊට පස්සේ මෙතන යට තියෙනවා එන්කෝඩර් ඔප්ෂන් කියලා එකක්. එතන ඔයාලට ඕන නම් මේක ඉක්මනින්ම ෆාස්ට් මෙතන ඩිෆෝල්ට් වැටලා තියෙන ෆාස්ට් කියන එක ඒක සාමාන්‍යයෙන් තියන්නත් පුළුවන්. ඕනනම් තව ටිකක් මේක ස්පීඩ් එකෙන් ඔයාලට කන්වර්ට් කරගන්න ඕන නම් ෆාස්ට් කියන එක දෙන්න පුළුවන්. very fast මෙන්න මේ වගේ මේ ස්ලයිඩ් එකක් තියෙනවා. ඒක මෙන්න මේ විදිහට අපිට මවුස් එකෙන් අදින්න පුළුවන්. මෙන්න මේ විදිහට ස්ලෝ දෙන්න පුළුවන්. මම මෙතනින් මීඩියම් තියෙනවා. මම මේ ෆාස්ට් කියන එක තිබුණු විදිහටම තියෙනවා. ඊළඟට වැදගත්ම කොටස තමයි මෙන්න මේ කොටස. මෙතන මේ ක්වොලිටිය මෙතන අපිට දීලා තිනවා ඩිෆෝල්ට්ම RF 22 කියලා අගයක් දීලා තිනවා. ඔයාලා හොඳට මතක තියාගන්න මේ ස්ලයිඩ් එකක් තියෙනවා මෙතන. ඒක මේ පැත්තට අදපුවාම RF වගේ වැඩි වෙනවා. ඔයාලට මම ඇදලා පෙන්නන්නම්. 23 22 තිබලා මෙන්න මේ වගේ RF වගේ වැඩි වෙනවා. එතකොට ක්වොලිටි අඩු වෙනවා.
MB ගානත් සමග quality අඩු වෙනවා. මේ පැත්තට ස්ලයිඩ් කරපුවාම ස්ලයිඩ් එක මේ අතර ඇදපුවාම RF වගේ අඩු වෙනවා. quality වැඩි වෙනවා. ඒත් එක්කම MB ගානත් අඩු වෙනවා. මම සාමාන්‍යයෙන් මේක රෙකමන්ඩ් කරන්නේ ඔයාලා 22ත් 22 23 24 25 වගේ අගයන් වල තියාගන්න. ඒක ඔයාලා කන්වර්ට් කර බලන්න. සාමාන්‍යයෙන් ඔයාලට මේක එකපාරින්ම සෙට් වෙන එකක් නැහැ. ඒ හින්දා ඔයාලා කන්වර්ට් කර බලන්න ඔයාලට කොයි වගේ ඔප්ෂන් එකක කොයි වගේ RF වගේකදීද හොඳ වීඩියෝ ක්වොලිටි එක හොඳ MB ගානත් අඩු කරගෙන වීඩියෝ එකේ ක්වොලිටියත් ඒ විදිහටම තියාගන්න කොහොමද කියලා මම මෙතන සාමාන්‍යයෙන් මම දෙන්නම් මෙතන 20 මම මෙතන හදා ගන්නවා 25ට වගේ තියන්නම් මම මේක ඔයාලට කරලා පෙන්නන්න හින්දා පොඩි වීඩියෝ ක්ලිප් එකක් තමයි අරගත්තේ. මෙතන මම ගොඩාක් දුරට මම කරලා බලලා තිනවා. ඔයාලා 1GB වීඩියෝ ෆයිල් එකක් මේකට දාලා කන්වර්ට් කරත් අනිවාර්යෙන් MB 100කට වගේ හදා ගන්න පුළුවන්. ක්වොලිටියත් කිසිම වෙනසක් වෙන්නේ නැතුව ඒක ප්‍රැක්ටිකල් මම කරලා බලලා තියෙනවා. මම මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගත්තා. මේ වීඩියෝ එක කරද්දි මේක ටිකක් අමාරුයි ලොකු වීඩියෝ එකක් කන්වර්ට් වෙන්න ගොඩක් වෙලා යන නිසා මම මේක මේ RF වගේ 25ට තියලා ඊට පස්සේ මේක මෙතන මොකුත් වෙනස් කරේ නැහැ. මම ෆාස්ට් කියන එකම තමයි තිබුණේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ ඊට පස්සේ තියෙන්නේ ඔඩියෝ කියන එකෙත් මොකුත් කරන්න නැහැ. අපි මේ වීඩියෝ එකක් කන්වර්ට් කරගන්න හදන්නේ ක්වොලිටි එක ඒ විදිහටම තියාගෙන MB ගාන අඩු කරගන්න තමයි හදන්නේ. ඒක නිසා මෙතන මේ ඔඩියෝ කියන ටැබ්ස් සබ්ටයිටල් චැප්ටර් ඒවල මොකුත්ම වෙනසක් කරන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. අපේ වැඩේ හැටියට ඊට පස්සේ මෙන්න පහලින් අපිට තියෙන්නේ මේ save as කියන එක. මෙතනින් අපිට තෝරලා දෙන්න පුළුවන් save කරන්න මේක save වෙන්නේ කොතෙන්ද කියලා. මෙතනින් ඔයාලට කැමති නම් මේ browse ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට කැමති තැනක් දෙන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත අනුව ඒක කරගන්න. ඊට පස්සේ මම නැවතත් සමරි එකට එන්නම්. ඊට පස්සේ අපි ඔක්කොම settings හදාගෙන ඔක්කොම ඉවර වෙලා ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ start කියන tab එක බටන් එක ක්ලික් කරන්න. අපි බලමු මේක ක්ලික් කරලා හරි මේක මම මේ සාම්පල්යක් විදිහට පොඩි MB ගාන ගොඩක් අඩු වීඩියෝ එකක් තමයි මේකට පාවිච්චි කරේ. ඒක නිසා ඉක්මනටම කන්වර්ට් වුණා. අපි ගිහිල්ලා බලමු කොහොමද වීඩියෝ දෙකේ තියෙන වෙනස කියලා. ක්වොලිටි එක කොයි විදිහටද වෙනස් වෙලා තියෙන්නේ, MB ගාන අඩු වෙලාද නැද්ද අපි බලමු. මම මේක සේව් කරගත්ත තැනට යන්නම්. මම මේක සේව් කරගත්තේ සේව් වෙන්න දීලා තිබෙන්නේ මෙන්න මේ වීඩියෝ මෙන්න මේක මම ඒක කොපි කරගෙන ඇයිලා මගේ සාම්පල් ෆෝල්ඩර් එකටම දාගන්නම් ඔයාලට පෙන්වන්න නිසා. මෙතන මේක මම රීනේම් කරගන්න වෙනවා. මම මේක මේ එකම ෆයිල් වර්ගය නිසා මම මේක බින්දුව කියලා දාගන්න. නැත්නම් එකම ෆයිල් එකක් එකම නමකින් සේව් කරන්න බෑ. ඔයාලට පේනවා මෙන්න මේ ෆයිල් එක තමයි මම ඔරිජිනල් කන්වර්ට් කරන්න කලින් ෆයිල් එක මෙන්න මේක. ඔයාලට මෙතන පේනවා යට මේකේ තියෙන ෆයිල් සයිස් එක MB 19.2ක්. ඊළඟට මම කන්වර්ට් කරගත්ත ෆයිල් එක පෙන්නන්නම්. ඔයාලා දැක්කා කොහොමද කන්වර්ට් වෙලා තියෙන්නේ කියලා. හොඳට බලන්න මෙතන MB 1.6.3ක් කොච්චර අඩු වෙලාද කියලා බලන්න. අපි බලමු ඊට පස්සේ මේක ප්ලේ කරලා ක්වොලිටි කොහොමද කියලා.
මම මේ මුලින්ම ප්ලේ කරලා පෙන්නන්නම් ඔයාලට ඔරිජිනල් වීඩියෝ එක කන්වර්ට් කරගන්න කලින් වීඩියෝ එක. හරි මම ඊළඟට ප්ලේ කරන්නේ මම කන්වර්ට් කරගත්ත MB ගාන අඩු වෙච්ච පළවෙනිව ප්ලේ කළේ MB මෙගාබයිට් 19 තියෙන ඔරිජිනල් ෆයිල් එක. මම දෙවෙනියට ප්ලේ කරන්න යන්නේ කන්වර්ට් කරගත්ත ෆයිල් එක. ඒකේ තියෙන සයිස් MB ගාන MB 1.6.3ක්. මම මේක ප්ලේ කරන්නම්. ඔයාලා දැක්කද? ඔයාලට කිසිම වෙනසක් මේකේ හොයන්න නැහැ. ඒ කියන්නේ හොඳටම කන්වර්ට් වෙලා තිනවා. අපේ ක්වොලිටි එකට කිසිම හානියක් සිද්ධ වෙලා නැහැ. මෙන්න මේක තමයි මැජික් එක. ඔයාලත් මේක මේ software එක download කරලා install කරගෙන convert කරලා බලන්න වීඩියෝ ෆයිල්. ඇත්තටම හොඳ අපේ ගොඩාක් දුරට අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ගියපුවාම අපි edit කරලා ඔක්කොම කරගෙන අන්තිමේට output එක ගද්දී අපේ වීඩියෝ එකේ ෆයිල් size එක ගොඩක් වැඩිපුර 1GB හරි 2GB හරි ගොඩක් දුරට වැඩි වෙලා තිනවා. ඒකින්ද අපි ඒක අප්ලෝඩ් කරන්න ගියම ගොඩක් කරදරයි data කැපෙනවා. ඒක නිසා මෙන්න මේක හොඳ ඔප්ෂන් එකක්. ෆයිල් size එක අඩු කරගන්න පුළුවන්. එතකොට අපිට data ප්‍රශ්නෙත් කිසි අවුලක් නැතුව විසඳෙනවා. ඒ YouTube එකට download අප්ලෝඩ් කරන වීඩියෝ විතරක් නෙමෙයි ඔයාලා වෙන මොන හරි වීඩියෝ ෆයිල් මොන හරි ඔයාලා මේක හරහා කන්වර්ට් කරගන්න ඕන නම් ඒත් ඔයාලට ගොඩක් හොඳයි. ඉතින් අත්දැක බලන්න මේක කරලා